දේව මෑණියන්ට යාඥාව. දයාබර මෑණියනි, ඔබතුමියගේ පුත්‍රයාගේ දයාබර හෘදයට විරුද්ධව අපි කෙතරම් පව් කළෙම්ද? තව තවත් අපි කෙතරම් පව් කරමින් සිටිම්ද? අනේ මාගේ මෑණියනි, ඔබගේ මාතෘක මැදිහත් වීම තුළ අප සියලු ලෝකවාසීන්ට පව් සමාව ලබා දී මේ තීරණාත්මක මොහොතේ අප කරන ඉල්ලීම් වලට සවන් දුන මැනව. මෑණියනි, ඔබතුමියගේ දයාබර පුත්‍රයාගේ ජීවන හුස්ම සතර දිග සුළඟින් නමුත් රෝගී වූවන් නිරෝගී කරන පිණිසත්, නිරෝගී වූවන් රෝගී නොවන පිණිසත්, ඔවුන් තුළට ජීවන හුස්ම හෙළන පිණිස ලෝකයා වෙනුවෙන් මැදිහත් වුණ මැනවි. තවද මෑණියනි, සියලු ජනයාට මෙම රෝග බිය තුරන් කර තම තමන්ගේ දේශයන්හි සුවසේ වාසය කරන පිණිස සියලු දේශයන් ආශිර්වාද කර සුවපත් කරන පිණිස ඔබගේ සලු සෙවණේ රැකවරණය ලෝකවාසී අප හට ලබා දුන මැනවි..